සමසිතින් පෙරුම් පිරු අප මහා බෝසතානෝ බුදුව වැඩ හිඳි තැනේදී සියලු දෙව්ලෝ 33 කෝටියක් දෙවි දේවතාවෝ රැස් වුණු සභාවක දිගව් බෙරයක් ඉනදරා සිටි එදා ගදඹය වැයුවේ අප මුනිඳුගේ නමස්කාරෙට එතැන් පටන් මෙසීරීලක සතර කොනින් එපිටට හඬගා වැයෙන එකට බෙර වරුණ අසා දැනගන් මෙසබ සැම දෙන දියට මෙපිකතියන අකුණු වැදුණු එසරුරුකට දෝත වැඳලා අවසරගෙන එරුක ආරක් ගත් දෙවිඳුට කුක්කොලයෙන් පැල සතරක් සිට ගස සිව් කොන නැකත සාරිවගිය පුකාලට කපලා කඳ ගෙත ගන්නට ඇහැල කොහොඹ ගම් සූරිය බලකා කාලයි සද්දෙට හොඳ දිග අරගන්නේ කොටය කපා මඩෙහි ඔබා කලක් තියන්නේ වකුනියනින් මදසූරා කුහරෙ සදන්නේ වක්කඩයේ වතුර බහින තැනයි තියන්නේ වම්මැසමුව සමහරක් සමින්හා දකුණු ඇසට තලගොයි එළුහන් ප්‍රියන් 21ක් වර පටි ඇදලා ගැටි ඇද සුරත් තට්ටු තියහන් වමත තැපුවේ තත්තුම් හඬටය දකුණු අතින් ජිත්නං දෙහඬයි බෙලාහංකඩ පාට කඳට ඇද පද හතරෙන් තාලය වැයුවයි කස්තිරම් අත්‍යා වැදුම් අත්තාලයක් වුම් කවුත්තම් අභින පද මල්හත් පද වන්දමානං භූමියෙන් ඇරඹුණ වැයුම අප්‍රකට නැති ඇමතිවරුන් වෙනුවෙන් දැයුනාලු සභා මැද පෙරහරට එක්නේ වෙස් නැටුමට ගන්නට පෙර අරලියට එන්ට කල්ගත විය කුල ජාතිය පිට සංවනියට එකතු උනේ කුරුගරු නාමෙන මංගල නැකතට වැයුනි පදේ ආශිර්වාදෙන ආයනයට තාලය වැයුනේ අදින්නා දෙන ගැට බෙර නද
දෙන එදා පටන් බඹ ශිල්ප දරාගෙන මෙලෙසට පැවතී එන ලෙසට දනිව් අගය ගැට බෙර නම් ලක්හඬ එතුන් ලොවේ බෙර හඬ ලෙසට සිව්දිග ඇසෙන නාදය අගනා දෙව්බඹ සුරසිත් මන බඳිනා දෙව්බඹ සුරසිත් මන බඳිනා තනන තනාට